නෑ. මේක එල්ලි යනවා. එල්ලිලා ඉන්නේ. මේකට බරයි මේක. බර වෙන්නේ මේ අත්ත ඉන්න බෑ. හායි යාළුවනේ, ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Guide TV YouTube channel එකත් එක්ක. අපි subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි දාන වීඩියෝ එසැනින් බලා ගන්න යට තියෙන bell icon එකත් ඔබන්න. ඔයාලා බලනවා ඇති මේ මොකද්ද මේ කරන්න යන්නේ කියලා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටිකිරි ඇන්ඩ් මාරි ප්‍රෝග්‍රෑම් එකත් එක්කයි. අද මාත් එක්ක එකතු වෙනවා ඇතුලේ සෙල්ලම් දාන මල්ලි. එයා තමයි ඇවිල්ලා ඉන්නේ. ඇතුලේ සෙල්ලම් දාන මල්ලි ඇවිල්ලා ඉන්නේ. අපි මේ මල්ලිත් එක්ක පොඩ්ඩක් කතා කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඔව් ඇත්තටම මේ මං මාරි එනකම් මේ පොඩි හෙල්ප් එක කරා. බලමු මාරි එනවා කියලා කිව්වා, වින්කලේට ගියා කිව්වා. අද පොඩි ආතල්යක් දාන්න තියෙන්නේ. හායි යාළුවනේ, අද අපි කරන්න යන්නේ අමුතුම ආතල් වැඩක්. ආතල් වැඩක්. මේ ගැහුවොත් එබුවා හරි දුවා හරි මොකක් හරි කමක් නෑ. අපි සෑම මේ දුවයි දෙන්නම එකතු වෙලා ආතල් වැඩක් කරන්න යන්නේ. පොඩ්ඩක් දඟලන්න යමු මල්ලි. නෑ ෆෝන් කරන්න. පොඩ්ඩක් ගහන්න නේද? ගැහුවොත් එබුවා කියලා. අපි ආතල්ම වැඩක් කරපු මේ මෙයාත් එක්ක කතා කරලා තේරෙන්න බෑ. අපි ඉස්සරහට යමුකෝ. ඉතින් එහාට බලමු. ඔව් අපි අද යන්න යන්නේ අපි තරණය කරන්න යන්නේ. ඇත්තටම කියනවා නම් මිනිස්සු තරණය කරනවා එක එක දොළවල් ඇළවල් හැම එකක්ම. ඒ වුණාට අද අපි අද තරණය කරන්න යන්නේ මහවැලි ගඟේ අතු ශාඛාවක් වෙන. මොකද්ද? අපි ඔබලා බලන්න යන්නේ. ඔව් ඔබලා බලන්න යන්නේ. අතු ශාඛාව මොකද්ද කියලා කිව්වේ නෑ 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 ඔව්. අතු ශාඛාව නේද? අතු ශාඛාව කියන්නේ අර රාධනා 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 කියන මහවැලි ගඟේ අතු ශාඛාවක් වන රාධනා කියන ගංගාව තමයි අපි තරණය කරන්න යන්නේ. අපි ඊට එක්ක එකතු වෙලා ඉන්න අපි බලමු ගිහිල්ලා. හායි යාළුවනේ, ඔයාලා එකතු වෙලා ඉන්නේ SL Guide TV YouTube channel එකට. ටිකිරි ඇන්ඩ් මාරි ප්‍රෝග්‍රෑම් එකත් එක්ක අපිත් එක්ක ඉන්නවා අද. අපි තමයි අපි ගම වටේ දෙනවා සුපිරි පන්නයක් ඔයාලට. මේ අපිත් එක්ක මාරි ඉන්නවා, අපි මාරිත් එක්ක කතා කරලා බලමු. ඇත්ත වශයෙන්ම කියනවා නම් සුන්දර අත්දැකීමක්. ඒ සුන්දර අත්දැකීම විඳ ගන්න මං කියන්නේ ඔයාලත් එන්න මේ අපේ බෝට්ටුවේ නැගලා යන්න. ඒ තරම් සුන්දරයි බෝට්ටුව. අපිම හදාගත්ත එකක් මේක. ගුවා. ඔව්. අපි මොකද කරන්නේ? අපි තව ඉස්සරහට යන්න ඕන. අපේ තියෙනවා මේ රස විඳින කරුවක් නාන පෙන්නන්න බෑ. අනිවාර්යෙන් මං බලන්න ඕනේ. ඒක බලන්න ඕන. අපි නාන පෙන්නන්න බෑ. අපි ඉන්නවා කවදා හරි පෙන්නනවා. මේ ඇමසන් සීතල මේක රස්නේ වතුර. මේක රස්නේ. ඔව් ඇමසන් සීතල මේක රස්නේ. මේ ඇමසන් ගැන දන්නේ නෑ. මෙයා ගියේ. මේක රස්නේ මොනවා වුණත්. මේ ආ මං ඔයාලට කිව්වා ලංකාවේ අර ඇමසන් වල තුනමාරි ශාකය පෙන්නනවා කියලා. ආ අතන බලන්න. ආ. අතන පෙන්නන්න. ලංකාවේ තියෙනවා අන්න. අන්න ශාකය. අන්න ශාකය. ඕක තමයි තුනමාරි කියන්නේ. ලංකාවේ හොයාගත්ත එක. අපි යන්. එන්න යන්න. ඔයාලටත් ඕන නම් මේවා පන්නයක් ගන්න. අපේ යට කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගෙන යන්න. ටෙලිෆෝන් නම්බර් එක කමෙන්ට් කරගෙන යන්න. අපි ඔයාලා පෙන්නලා අපි අනිවාර්යයෙන්ම දවසක එයාලා ගෙනලා වෙනම ව්ලොග් එකක් කරනවා නේද? ඔව් අනිවාර්යයෙන්ම කරනවා. කරනවා යටින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරගෙන යන්න මේ වගේ පන්නයක් ගන්න කැමති කට්ටිය. අනේ ගම වටේ විතර නෙමෙයි රට වටේ යනවා අපි. අනික මේ රට වටේ මාතල් ගන්න සෙට් එකක් අපි. ලංකාවේ දරුවනේ මට ඉල්ලන්න තියෙන්නේ ආයෙත් අපි ඇයි ෂෙයා කරන්නේ? අපිත් එක්ක ඊර්ෂ්‍යාකාරයෝ එහෙම ඉන්නවද? අපි කරන දේවල් වැරදිද? ඇයි මේක ෂෙයා කරන්නේ නැත්තේ? ඇයි අපි සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැත්තේ? අපි නෑ, වැඩක් නැති වැඩද කරන්නේ. මේ වැඩක් නැති වැඩ කරන ඕන කට්ටිය ගොඩ ඉන්නවා මේ YouTube channel එකේ. ඒතර අපිත් ඉතින් මේ වැඩ නැති වැඩ නෙමෙයි අපි වැඩක් තියෙන වැඩ නේද? කතා කරන්න වැඩක් තියෙන වැඩ කරන්න බැහැ සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැත්තේ. ඒක අපිට ඉල්ලන්න ඕනේ. බෙල් අයිකන් එක ඔබන්න. මට ඇඬෙන්නේ නෑ මේ. ඇඬෙනවා ඇඬෙනවා. ඇඬෙනවා කියන්නේ මේ වතුර හින්දා පේන්නේ නෑ ඒක. ඇත්තටම ඒක සබ්ස්ක්‍රයිබ් කරන්න. එච්චරයි ඉල්ලන්නේ. සබ්ස්ක්‍රයිබ් කරන්න බෑ බටන් එක ඔබන්න. ඇති හාද. ඒ බටන් එක ඔබන්න. ඒ බටන් එක ඔබන්න. ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්නේ නැතුව කෙල්ලෝ ඉන්න ප්‍රෝග්‍රෑම් විතරක් බලලා සතුටින් ඉන්නකො හොඳේ. මොකද්ද අර මොනේ කියන්නේ? මේ ඉන්න බැරි කරන්න හදන්නේ. ඉන්න බැරි කරන්න හදන්නේ. ඉන්න බැරි කරන්න හදන්නේ නැත්තෝ. උඹ වරෙන් උඩට. කැමරා මහත්තයා ඇකිලෙනවා. පුතා. TV. ටිකිරියෙන් මාරි ප්‍රෝග්‍රෑම් එක මට හොරෙන් කරන්න හැදුවේ. හැබැයි කරන්න හම්බ වුණේ නෑ. මට ආරංචියක් හම්බ වුණා. මං ක්ෂණිකව ආවා වැඩේට. ඉතින් අපි අද හතර දෙනා ලස්සන සුපිරි ලල්ලයක් ගන්න තමයි ලෑස්ති වෙන්නේ. ටිකිරි මාරි අපේ දුන්නොත් පුවා මෝ තමයි එව්වා. අපි සූන් ඉන්නවා. ඇතුලේ දෙන්නා මාරි. අපි ඔබන්න ගියේ මෙයා මාව දන්නවා. මේ ඔක්කොට අපි ඔබන්න ගියේ මෙයා මේ ඔක්කොට වඩා හොඳට මේ ඔයාලා මාව දන්නවා මං දන්නවා. මට ආදරය කරන ෆෑන්ස්ලත් මේකට එකතු වෙනවා අනිවාර්යෙන් මං දන්නවා. ෆෑන් කොහොමද යකෝ මේකේ ඉන්නේ? ටිකිරි ඇන්ඩ් මාරි. රෑල්ලක් කැඩි රෑල්ලක් කැඩි. ඉඳ ගන්න නැතුව බෑ. ඉතින් මේ අපි අද වෙනස් විදිහේ ලල්ලයක් ගන්න යන්නේ. ඉතින් ඒ TV channel එක දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා ගොඩක් හැදීගෙන යනවා මේ දවස්වල. අපි දැක්කා මේ ඉක්මනින්ම සබ්ස්ක්‍රයිබර්ස්ලා වැඩි වෙච්ච කාලයක් තමයි මේ මාසේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මේ මාස ඉවර වෙනකොට සබ්ස්ක්‍රයිබර්ස්ලා 1000 පන්නන්න අපි අවස්ථාවක් ලැබෙයි කියලා. අනිවාර්යයෙන් ඔයාලගේ උදව් අපිට හම්බ වෙනවා කියලා අපි දන්නවා. අනිවාර්යයෙන්ම. ඉතින් මේ වගේම තමයි අද අපි හතර දෙනාම මේ SL Guide TV YouTube channel එක ඇතුලේ ඉන්න ශක්තීන් හතර. තවත් කෙනෙක් ඉන්නවා අසංග මුනිසිංහ අනිවාර්යයෙන් මතක් කරනවා සඳුන් දිනේෂ්. ඉතින් මේ දෙන්නවත් ආදරේ මතක් කරන ගමන් අපි මේ යන්නේ මොකද්ද මේ වැව? ඈ රදා රඳාන ගඟ. රඳාන ගඟ. අපි දැන් රඳාන ගඟේ යන ගමන් මහාලිය ගඟේ අතුශාඛාවක් වන අපි රදාන ගඟේ තමයි මේ ඉන්නේ. ඇත්තටම අපි ගෙනාවු බැලුන එක මේ ඇත්තටම කියනවා නම් මේ විශාල මදිනේ. මේ මෙතන දෙන්නෙක් ඉන්න ගොඩක් ඇඟේ අපේ බුවයි නිගුණ රාජපක්ෂ නිවේදකතුමා අය කියන්න ඕනේ නෑනේ. බුවා කෙට්ටුයි ඈ. මේ මට ඔතන කතා කරන්න හම්බුන්නේ නෑ. එහෙනම් කතා කරන්න. කතානායක මෙහෙමයි. අපිට මේ සුන්දර අත්දැකීම් උඩ ගන්න මං නම් කියන්නේ ඉතින් මේක සුන්දරද? මේක සුන්දර ආ මචං කොහෙද? එළ අස්තිරි පඤ්ඤා. ඊට පස්සේ ඉන්නේ නෑ කියන්නේ. මේ නැත්තම දැන් පේනවා ඇති? මේ අපි යනවා ඉස්සරහට මේ ගඟෙන් තමයි රතිඤ්ඤ උනානේ. ඉස්සර අපිට බලා ගන්න පුළුවන් රතිඤ්ඤ කීප දෙනෙක් ඉන්නවා. හිනා වෙන්න එපා මචං. එයාලා අපි භාෂාව දන්න තියෙන හොඳයි. අපි එයාලා පෙන්නන ඔයාලට ඉස්සර නානවා රතිඤ්ඤ කීප දෙනෙක්. අපිත් රතිඤ්ඤ ඉදිරි තමයි යන්න ලෑස්ති වෙන්නේ. කට්ටිය මුඩ බැලුවා. අපි SL Guide TV. එල එල තද තද කොර බොත්ත. දැන් බෑනේ. දැන් බෑ. රඳානා ගඟේ සිට ලම්බා. කියන්න මේ සෙට් එක කියන්න. දඟලන්න එපා දඟලන්න එපා. මේ නිකුණ ඔය පොඩි නා. කොහෙන්ද බලන්න? ආ ඉඳන් ආ හරි. බෙල්ල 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 බෙල්ල. නෑ අර ගිරි යමන් බං. ආ හරි. මගේ අත. ආ උඹ දාගෙන. ආ බෙල්ල බෙල්ල. ඔව් ඔව්. ආ කියා දැන් හරි කියන්න. හරි. අපි යනවා. පේන්නේ නැතුව මොනවද කියන්නේ? මේ ආතල්ලක් ගන්න ඕන නම් එන්න. දැන්ම කතා කරන්න ඇවිත් නම්බර් වලට කතා කරන්න. අපි මේ වගේ සුපිරි පන්නයක් දෙනවා. සේෆ්ටි ෆස්ට් කියලා, සේෆ්ටි ෆස්ට් කියලා කියන අපි නම් ඉතින් මේවා ගඟේ ජීවත් වෙන කොල්ලෝ ගමේ කොල්ලෝ හින්දා අපිට අහුලන්නේ නෑ. මේ එපා බං වැඩි දඟලන්න එපා දැන්. නිකන් දඟලන්න එපා. දැන් දැන් ඔහොම ඔහොම බර වෙලා ඉන්නේ උඩරිම. එළවෙගෙන යන අවස්ථාවක් තියෙනවා. වතුරේ අපි පහ වෙනවා කොහොමද බැලන්ස් කරන්නේ? එනයි. අර බං යම් පුඩුවේ. කකුල නේ. පොඩ්ඩක් උඩ. කකුල හිර වෙලාද? මේ පැත්තේ බල කරා. ඔය පැත්තට බලන්න. ඔව් වදී ඔගේ. මෙතනින් ගොඩ එන්න, එපා හරියට. මේ එපා ගනින් ගනින්.